ආයුබෝවන්. Let's drive around YouTube නාලිකාව මේ වන විටත් subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න අයත් ඒ වගේම ඉදිරි කාලයේදී subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න යන හැමෝමත් ඉතාම ආදරයෙන් පිළිගන්නවා. පසුගිය හැම වීඩියෝ එකකින්ම අපි ඔයාලව එක්කගෙන ගියේ ඩුබායි නගරයේ තියෙන සුන්දරම තැන් බලන්න නිසා මම කල්පනා කළා අද දවසේදී එක්සත් අරාබි එමිරේට් රාජ්‍යයේ තවත් එක ප්‍රාන්තයක් වෙන ෂාර්ජා නගරයේ තියෙන ඒ වගේම ලස්සන තැනකට ඔයාලව එක්කගෙන යන්න. මම ඔයාලට මේට පෙර කිව්වා වගේම මේ රට හැදිලා තියෙන්නේ ප්‍රාන්ත 7ක එකතුවකින්. ෂාර්ජා කියලා කියන්නේ එක්සත් අරාබි එමිරේට් රාජ්‍යයේ තියෙන තුන්වන විශාලතම ප්‍රාන්තය. සංස්කෘතික සහ අධ්‍යාපන යටිතල පහසුකම් වලට වඩාත් ප්‍රසිද්ධ ෂාර්ජා නගරය එක්සත් අරාබි එමිරේට් රාජ්‍යයේ සංස්කෘතික අගනුවර විදිහට හඳුන්වනවා. අරාබි සංස්කෘතිය ආරක්ෂා කරගන්නත් ඒ වගේම ඒ පෝසත් කිරීමටත් එයාලා දරන උත්සාහය නිසාම විවිධ අවස්ථාවල ලෝක පිළිගැනීම් වලට ලක් වෙලා තියෙනවා. 1998 වර්ෂයේදී අරාබි ලෝකයේ සංස්කෘතික අගනුවර 2014 වර්ෂයේදී ඉස්ලාමීය සංස්කෘතියේ අගනුවර 2015 වර්ෂයේදී අරාබි සංචාරක ප්‍රාග්ධනය වගේ මාතෘකා කීපයක්ම ඒගොල්ලෝ දිනාගෙන තියෙනවා. ඒ වගේම ඉතාමත් මෑතකදී 2019 වර්ෂයේදී UNESCO World Book Capital 2019 කියන ටයිටල් එකත් එයාලා දිනාගෙන තියෙනවා. අද දවසේදී අපි යන්නේ ඒ වෙනුවෙන් ඉදිවුන විශේෂ ස්ථානයක් බලන්න. මේ තියෙන්නේ මේ තමයි ඒ සුන්දර තැන. මේක හඳුන්වන්නේ House of Wisdom කියලා. ප්‍රඥාවේ මන්දිරය. ෂාර්ජා ලෝක පොත් අගනුවර ජීවමාන උරුමය විදිහට තමයි ගොඩනගලා තියෙන්නේ. 1919 වසරේදී The Sharjah World Book Capital ටයිටල් එක දිනා ගැනීමත් සමගම ඒ ජයග්‍රහණය සැමරීම පිණිස තමයි මේ ෂාර්ජා පාලකවරයා විසින් මේ ගොඩනැගිල්ල ඉදිකරන්න කටයුතු කරලා තියෙන්නේ. ඇත්තටම මෙතන පුදුම ලස්සනයි. හරිම නිස්කලංකයි. House of Wisdom පිහිටලා තියෙන්නේ ෂාර්ජා ජාත්‍යන්තර ගුවන්තොටුපළ පාරේ යුනිවර්සිටි ටවුන් එකට ඉතාමත්ම ආසන්නයේ. ඒ වගේම බ්‍රිතාන්‍ය මූර්ති ශිල්පී ජෙරි ජුදාගේ නව පොදු කලාකෘතියක් වන The Scroll කියන ස්මාරකයට ආසන්නයේමයි. මේ තියෙන්නේ මේන් එන්ට්‍රන්ස් එක. මෙම ගොඩනැගිල්ලට පිටුපසින් විශාල ෆ්‍රී කාර් පාකින් එකක් තියෙනවා. එතන අපේ වාහනය නවත්තලා මෙම ප්‍රධාන ඇතුල්වීමේ දොරටුවෙන් පුස්තකාලයට ඇතුල් වෙන්නට පුළුවන්. පුස්තකාලයක් කියලා කියන්නෙම හැම මොහොතකම නිහඬතාවය ආරක්ෂා වෙන තැනක්. ඒ වගේම මේ ස්ථානයේදීත් ඒ නිහඬ බව, නිස්කලංක බව හරිම අපූර්වට තියෙනවා. බැලූ බැල්මටම නෙත්සිත වසඟ කරන ආකාරයෙන් නිර්මාණය කර තිබෙන මෙම ආකර්ශනීය ගොඩනැගිල්ලේ වහලය පාවෙන වහලයක් ලෙසත් එහි බිත්ති වීදුරු වලින් සමන්විත වන ලෙසත් සකස් කර ඇති බව තමයි වාර්තා වෙන්නේ. මෙම අධිතාක්ෂණික පුස්තකාලයේ ඇතුළතත් පිටතත් දකින්නට බලන්නට මොනතරම් ලස්සන අලංකාර වගේම ප්‍රයෝජනවත් දේ තිබුණත් වඩාත්ම මගේ සිත්ගත් ස්ථානය තමයි මෙන්න මෙතන. ලිවීමට හැකියාව දක්ෂතාවය තියෙන ඕනෑම කෙනෙකුට තමන්ගේම පොතක් නිර්මාණය කරලා මුද්‍රණය කරලා මෙම ස්ථානයේදී එය නිකුත් කිරීමේ හැම පහසුකමක්ම සලසලා තියෙනවා. මෙහි මේ වන විට 3,50,000කට අධික පොත් සංඛ්‍යාවක් තිබෙන බව වුන් පවසනවා. ඒ වගේම බ්‍රේල් බුක්ස් පවා තියෙනවා. කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට මෙම පුස්තකාලයට ඇතුල් වෙන්නට පුළුවන්. ඒ වගේම කිසිම අයකිරීමක් කරන්නේ නැහැ. මෙම අධිතාක්ෂණික පුස්තකාලය වෙත පැමිණෙන්නන් උදෙසා ඔවුන් සපයා තිබෙන පහසුකම් මේ වගේ පුංචි වීඩියෝ එකකින් විස්තර කරන්නට බැරි තරම්. විශේෂයෙන්ම කුඩා දරුවන් සඳහා නිර්මාණය වුණු ළමා පුස්තකාලයත් කාන්තාවන් සඳහා ඔවුන්ගේ විවේකය ලබා ගන්නට අවශ්‍ය නම් කුඩා නින්දක් පවා ලබා ගන්නට සුදුසු ස්ථාන මෙම පුස්තකාලය ඇතුළත සකස් කර තිබීම විශේෂයි.
අපි දැන් යන්නට හදන්නේ පළමුවෙනි මහලට. ඒ සඳහා විදුලි සෝපානය වගේම පිය ගැටපිළ පාවිච්චි කරන්නටත් පුළුවන්. මෙම ලයිබ්‍රරි එකේ මෙම්බර්ෂිප්ස් තියන අය බුක්ස් ගෙදර අරගෙන ගිහිල්ලා කියවලා ඒව ආපහු බාර දෙනකොට මෙන්න මේ බුක්ස් රිටර්නින් ස්ටේෂන්ස් වල තමයි ඒ බුක්ස් තියන්නේ. පළමු මහලේදී අපිට දැක ගන්නට ලැබෙන තවත් විශේෂිතම දෙයක් තමයි මේ එක්සිබිෂන් ඒරියා එක. මෙතන තියෙනවා සත්ව විද්‍යාව, තාරකා විද්‍යාව, වෛද්‍ය විද්‍යාව සහ ගණිතයට අදාළ ආදි කාලයේදී ඔවුන් භාවිතා කරන ලද විවිධ උපකරණ. බොහෝ වෙලාවට මෙම පුස්තකාලයට පැමිණෙන වැඩි දෙනෙක් දිගු කාලයක් මෙම ස්ථානයේ ගත කරන නිසා එයාලට අවශ්‍ය කෑම බීම සමහර වෙලාවට පොඩි කොෆි එකක් එහෙම ගන්න ඕනේ නම් ඇතුලේ ලස්සන කැෆේ එකක් තියෙනවා. පුස්තකාලයක් කියලා කියන්නෙම ඉතාමත්ම නිහඬ තැනක් බව අපි කවුරුත් දන්න දෙයක්නේ. ඒ වගේම මේ House of Wisdom කියන පුස්තකාල සහ සංස්කෘතික මධ්‍යස්ථාන පරිසරයේත් ඒ පුදුම නිහඬකම, නිස්කලංකකම හිතට ගෙනත් දෙන්නේ හරීම සමාදානයක්. හරි සැනසීමක්. භාවනා කරන්න උනත් සුදුසු තැනක් කියලා තමයි මට හිතෙන්නේ. මෙම සුන්දර ගොඩනැගිල්ල වගේම ඒ අවට පරිසරයක් ඡායාරූපගත කරන්නට, වීඩියෝ කරන්නට කිසිම බාධකයකින් තොරව ඔවුන් අවසර දීලා තියෙනවා. මේ තමයි අර ඇතුලේ තිබුණ කැෆේ එකේ අවුට්ඩෝර් සිටින් ඒරියා එක. අද නම් අහස හරිම පැහැදිලි. නමුත් අපි මෙම රූපගත කිරීම කරන්නට දවස් 2කට ඉස්සර වෙලා මුළු UAE දේශයටම විශාල වර්ෂාවක් තිබුණා. ඒ නිසා අහස, මේ පරිසරය හැම දෙයක්ම අඳුර වෙලා තමයි තිබුණේ. පොත්පත්වලට සහ කියවීමට ආදරය කරන අයට නම් මෙතන පාරාදීසයක් වගේම තමයි. මෙම ස්ථානයට එන මොනම කෙනෙකුටවත් ආපහු යන්න හිතෙන්නේ නැති තරමටම සුන්දරයි.
ඔන්න ඉතින් මේ House of Wisdom සුන්දර පරිසරයේ සමුදීලා අපි පිට වෙන්නයි හදන්නේ. මම හිතනවා මේ වීඩියෝ එකකිනුත් ඔයාලා ගොඩාක් දේවල් දකින්න ඇති, ඒ වගේ මේ සුන්දරත්වය විඳ ගන්න ඇති, ඒත් එක්කම යම් දැනුමක් ලබා ගන්න ඇති කියලාත් හිතනවා. ඉතින් මේ හැම දෙයක් ගැනම ඔයාලගේ අදහස්, ඔයාලට හිතන දේවල් සහ ඉදිරි කාලයේදී මේ වීඩියෝස් වලින් ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන දේවල් තියෙනවා නම් පහතින් කමෙන්ට් කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ නතුරු Let's Drive Around YouTube නාලිකාව subscribe කරලා bell icon එකත් click කරලා රැඳී ඉන්න අපිත් එක්ක ආරාධනා කරනවා හැමෝටම. ස්තුතියි.